අපේ channel එකත් එක්ක ගොඩක්ම එකතු වෙලා ඉන්නේ එක්ක වීඩියෝ එඩිටර් කෙනෙක් එහෙමත් නැත්නම් graphic designer කෙනෙක් නැත්නම් content creator කෙනෙක් මොකක්ම හරි විදියකින් displays එක ගනුදෙනු කරන කෙනෙක් තමයි අපේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්නේ. ඉතින් displays පාවිච්චි කරද්දි computers වෙන්න පුළුවන් laptop එකක් mobile phone එකක් TV screen එකක්. ඉතින් මේ දේවල් ළඟ ඔයා වැඩිපුර කාලයක් ගත කරද්දි ඔයා හිතලා තියනවාද ඔයාගේ S2 ගැන? ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්නේ displays එක ගනුදෙනු කරන ඔයාලා කොහොමද ඔයාලගේ S2 පරිස්සම් කරගන්නේ කියලා. ඉතින් අනිවාර්යෙන්ම මේ වීඩියෝ එක ඉවර වෙනකන්ම බලන්න. මම හිතනවා මේ වීඩියෝ එක ගොඩක් ඉන්ටරෙස්ටිං වීඩියෝ එකක් වෙයි කියලා. අද අපේ වීඩියෝ එකට සපෝට් කරන්නේ HeatPower Photo AI tool එක. ඉතින් මේ tool එකෙන් ඔයාලට හැකියාව තියෙනවා ඔයාලා ළඟ low resolution image එකක් තියෙනවා නම් ඒ image එක high resolution image එකක් විදිහට upscale කරගන්න. ඒ විතරක් නෙමෙයි. ඔයාලා ළඟ image එකක් තියෙනවා නම් background එක remove කරගන්න අවශ්‍ය කරන ඔයාලට පුළුවන් එක click එකකින් මේකේ background එක remove කරගන්න. ඉතින් මේ features විතරක් නෙමෙයි. ඔයාලට අවශ්‍ය කරනවා නම් AI පාවිච්චි කරලා ඔයාට කැමති විදිහේ art එකක් generate කරගන්න. ඉතින් ඒ වැඩේත් ඔයාලට මෙන්න මේ tool එක පාවිච්චි කරලා කරගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි. ඔයාලගේ තියෙන ඕනම image එකක object එකක් remove කරගන්න මේ tool එක පාවිච්චි කරන්න පුළුවන්. තව අවසාන වශයෙන් කිව්වොත් ඔයාලට හැකියාව තියෙනවා ඔයාලගේම images කිහිපයක් මේ app එකට upload කරලා AI portrait එකක් generate කරගන්න. ඉතින් මේ වගේ වැඩ ගොඩක් තියෙන tool එකක් තමයි HeatPower Photo AI කියන්නේ. ඉතින් අනිවාර්යෙන්ම මේ tool එක download කරලා install කරලා try out කරලා බලන්න. ඉතින් ඒකට ඔයාලට කරන්න තියෙන්නේ මම මේ වීඩියෝ එකේ description area එකේ links add කරලා තියෙනවා HeatPower Photo AI tool එක download කරගන්න අවශ්‍ය කරන. ඉතින් download කරලා අනිවාර්යයෙන්ම try out කරලා බලන්න. දැන් යමු අද අපේ topic එකට. ඉතින් මේ වීඩියෝ එක කරන්න ප්‍රධානම හේතුව තමයි මගේ ඇස් වලත් ප්‍රශ්නයක් තියෙනවා vision වල. ඉතින් ඒක නිසා සමහර වෙලාවට මට අනුගමනය කරන්න වෙච්ච කාරණා මම හිතුවා ඔයාලත් එක්කත් share කරගන්න ඕනේ කියලා. S2 පරිස්සම් කරගන්න තියෙන පළවෙනි method එක තමයි 2020 rule එක. මොකක්ද මේ 2020 rule එක කියන්නේ? ඉතින් මේ rule එක ගොඩක් doctorsලා recommend කරන rule එකක්. මේ rule එකෙන් ප්‍රධාන වශයෙන්ම කියවෙන්නේ අපි හිතමු display එකක් ඉස්සරහා ඉන්නවා විනාඩි 20ක කාලයක්. ඉතින් ඔයා display එකක් පාවිච්චි කරන හැම විනාඩි 20කටම සැරයක් බ්‍රේක් එකක් ගන්න ඕන. ඒ විදිහට බ්‍රේක් එකක් අරගෙන ඔයා ඉන්න තැන ඉඳලා අඩි 20ක් ඉස්සරහින් තියෙන සබ්ජෙක්ට් එකක් දිහා බලන්න ඕන. තප්පර 20ක්. මේ බලන සබ්ජෙක්ට් එක ටිකක් green color ගහක් වගේ වෙනවා නම් හොඳයි. මොකද green color අපි ගහක් දිහා බලනවා කියන්නේ අපේ ඇස් වලට ලොකු relaxation එකක් ගන්න පුළුවන්. මේ විදිහට 2020 rule එකක් හැදෙන ප්‍රධානම reason එක තමයි අපි displays ඉස්සරහා ඉද්දී අපේ display ගොඩක් ඇස් වලට කිට්ටුවෙන් තියාගෙන ඉන්නේ. ඔයා ටිකක් මතක් කරලා බලන්න ඔයා laptop එකක් පාවිච්චි කරද්දී computer monitor එකක් පාවිච්චි කරද්දී විශේෂයෙන්ම ඔයා mobile phone එකක් පාවිච්චි කරද්දී අතිශයින්ම ඇස් වලට කිට්ටු කරලා තමයි මේ displays පාවිච්චි කරන්නේ. ඉතින් අපි දීර්ඝ කාලයක් තිස්සේ මේ විදිහට screen එක ගනුදෙනු කරද්දී අපේ ඇස් පුරුදු වෙනවා බොහොම ළඟ range එකක් focus කරන්න. ඒකෙන් ඔයාට වෙන ප්‍රධානම අවාසිය තමයි ඔයා computer එකේ වැඩ කර ඉඳලා ඒකෙන් නැගිටලා ටිකක් එලි පහලියට ගියාට පස්සේ ඔයාට ටිකක් දුර blur ගතියක් දැනෙන්න පුළුවන්. මොකද ඔයාගේ ඇස්වල lenses ඒ වගේම muscles මේ හැම දෙයක්ම ඊටමත් කිට්ටු තැනකට කිට්ටු දෙයකට focus කරන්න තමයි පුරුදු වෙලා ඉන්නේ. ඉතින් මේක දවසක් දෙකක් ඔයා display එකක් පාවිච්චි කරාට වෙන්නේ නැහැ. හැබැයි අපි හිතමු ඔයා designer කෙනෙක් විදියට මොකක්ම හරි ක්‍රමයකින් displays එක පැය 24න් ලොකු කාලයක් ගෙවනවා කියලා. ඉතින් මේ විදිහට දීර්ඝ කාලයක් තිස්සේ display එකක් ඉස්සරහා ඉන්නවනම් අනිවාර්යෙන්ම ඔයාට දුර පේන්නේ නැති ප්‍රශ්නයක් එනවා. මොකද අර වැඩි කාලයක් තිස්සේ ළඟ බලාගෙන හිටපු නිසා. ඉතින් ඒක නිසා අනිවාර්යෙන්ම 2020 rule එක follow කරන්න. ඔයා විනාඩි 20ක් computer එකක් පාවිච්චි කරනවා නම් ඒ හැම විනාඩි 20කටම සැරයක් පොඩි break එකක් ගන්න. ඒ break එක අරගෙන අඩි 20ක් විතර ඈතින් තියෙන subject එකක් දිහා බලාගෙන ඉන්න තප්පර 20ක්. ඉතින් doctorsලා නම් recommend කරන්නේ තප්පර 20ක්. හැබැයි ඔයාට පුළුවන් කමක් තියෙනවා නම් computer table එකෙන් පොඩ්ඩක් නැගිටලා ගිහිල්ලා පොඩ්ඩක් ඔයාගේ ඇස් දෙක relax කරගෙන එන්න මම හිතනවා ඒක ගොඩක් වැදගත් වෙයි කියලා. ඉතින් අමාරුවෙන් හරි කමක් නැහැ. මේ 2020 rule එක ඔයාගේ lifestyle එකටත් අනිවාර්යෙන්ම එකතු කරගන්න. ඊළඟට ඔයාගේ ඇස් දෙක පරිස්සම් කරගන්න තියෙන method එක තමයි
වතුර වලින් කොහොමද S2 පරිස්සම් වෙන්නේ? සාමාන්‍යයෙන් ඔයාලා එදිනෙදා ජීවිතේදී වතුර තිබාක් හැදුනට පස්සේනේ වතුර බොන්නේ. ඉතින් ගොඩක් ඩොක්ටර්ස්ලා රෙකමන්ඩ් කරන දෙයක් තමයි වතුර තිබා හැදිලා දිව ගිලෙනකන් ඉන්න එපා වතුර බොන්න. ඊට කලින් වතුර බොන්න කියලා. මොකද අපිට වතුර තිබා දැනෙනවා කියන්නේ අපේ ඇඟ විචලනය වෙලා සහ අපේ ඉන්ටර්නල් පාර්ට්ස් වලට සමහර වෙලාවට වෙන්න පුළුවන් ඩැමේජ් එක හානිය වෙලා වෙන්නත් පුළුවන්. ඉතින් ඒක නිසා පුරුදු වෙන්න වතුර තිබා එන්න කලින් සැරෙන් සැරේ වතුර බොන්න. ඉතින් මේකෙන් ප්‍රධාන වශයෙන්ම ඔයාගේ S2ට විතරක් නෙමෙයි ඔයාගේ ඉන්ටර්නල් පාර්ට්ස් හොඳට වැඩ කරන්න. ඒ වගේම තමයි මේ කාලේ ලංකාවේ ජීවත් වෙන කෙනෙක් නම් ඔයාලා දන්නවා බොහොම රස්නේ අධික කාලයක්. ඉතින් ඒකෙන් ආරක්ෂා වෙන්නත් මේ වතුර කියන එක අතිශයින්ම වැදගත් වෙනවා. සාමාන්‍යයෙන් ඩොක්ටර්ස්ලා රෙකමන්ඩ් කරන පුද්ගලයෙකුට බොන්න අවශ්‍ය කරන වතුර ප්‍රමාණය තමයි කාන්තා පුද්ගලයෙක් නම් ලීටර් 2.7ක් සහ පිරිමි පුද්ගලයෙක් නම් ලීටර් 3.7ක් විතර වතුර දවසකට පාවිච්චි කරන්න කියලා තමයි ඩොක්ටර්ස්ලා රෙකමන්ඩ් කරන්නේ. ඉතින් වතුර කියන එක ඇස් වලට වැදගත් වෙන්නේ කොහොමද? ඉතින් ඇස් වල ඔයා සාමාන්‍යයෙන් මොකක් හරි දුකක් හිතිලා සතුටක් හිතිලා අඬනවනේ. අන්න එතකොට කඳුළු එනවනේ. ඉතින් මේ කඳුළු ඒ වගේ අවස්ථාවලදී විතරක් නෙමෙයි අපිට ඌමනා වෙන්නේ. සාමාන්‍යයෙන් අපේ ඇස් වල ක්‍රියාකාරීත්වය හරියට තියාගන්න ඇස් දෙක අර පැටලෙන ගතිය නැති කරගෙන ඇහැ හොඳට වැඩ කරන්න ඇස් වල තෙතමනය කියන එක අතිශය වැදගත් වෙනවා. සාමාන්‍යයෙන් ඔයා කම්පියුටර් ටේබල් එකක් ළඟ ඉඳගෙන වැඩ කරන කෙනෙක් නම් වතුර බොටල් එකක් ඔයාට පේන මානේ තියාගන්න. පේන මානේ තියාගන්න කිව්වේ මේසයට කකුල් දෙක ළඟ වගේ නෙවෙයි ඔයාට පේන මානේ තියාගන්න. ඉතින් මේ විදිහට වතුර බෝතලයක් තියාගෙන වතුර තිබහ එන්න කලින් සැරෙන් සැරේ මේකෙන් ටික ටික බොන්න. එතකොට ඔයාගේ ඇස් වගේම සහ ඔයාගේ ඇඟේ ක්‍රියාකාරීත්වයටත් ඒක අනිවාර්යෙන්ම හොඳ සපෝට් එකක් වෙයි. ඊළඟට අපේ ඇස් දෙක පරිස්සම් කරගන්න තියෙන මෙතඩ් එක තමයි අයි ග්ලාස් එකක් නැත්නම් කම්පියුටර් ග්ලාස් එකක් පාවිච්චි කරන එක. ඉතින් සාමාන්‍යයෙන් එදිනෙදා ජීවිතේ ඔයාලා හිතන්නේ අපේ විෂන් ප්‍රශ්නයක් තියෙන ඕනමද කණ්ණාඩි දෙකක් පාවිච්චි කරන්න. නැහැ. ඔයාට හැකියාව තියෙනවා කම්පියුටර් ස්ක්‍රීන් එක, මොබයිල් ෆෝන් ස්ක්‍රීන් එක, එහෙමත් නැත්නම් ටීවී ස්ක්‍රීන් එක මේවෙන් එන කිරණ වලින් ආරක්ෂා වෙන්න කම්පියුටර් ග්ලාස් එකක් පාවිච්චි කරන්න. ඉතින් ඔයා දීර්ඝ කාලයක් තිස්සේ කම්පියුටර් එකක් එක්ක වැඩ කරනවා නම් තවමත් කම්පියුටර් ග්ලාස් එකක් පාවිච්චි කරන්නේ නැත්නම් දැන්ම ගිහිල්ලා ඔප්ටිෂියන් කෙනෙක් ළඟට ගිහිල්ලා ග්ලාස් එකක් ඕඩර් කරලා ඒ ග්ලාස් එක ඔයා වැඩ කරන වෙලාවේ පාවිච්චි කරන්න පුරුදු වෙන්න. ඉතින් මේ විදිහට කම්පියුටර් ග්ලාස් එකක් මිලදී ගන්න යද්දි ඒ ඔප්ටිෂියන්ට කියන්න ඔයාගේ රික්වයර්මන්ට් එක එතනදී කියන්න ඔයා වැඩිපුර කාලයක් තිස්සේ ඩිස්ප්ලේ එකක් ඉස්සරහා වැඩ කරනවා. ඉතින් ඒකෙන් ඔයාගේ ඇස් දෙක පරිස්සම් කරගන්න තමයි මට මේ ග්ලාසස් දෙක හදලා ඕනේ කියලා. එතකොට ඒ ඔප්ටිෂියන් ඔයාට මැච් වෙන විදිහේ කම්පියුටර් ග්ලාස් එකක් අනිවාර්යෙන්ම හදලා දෙයි. ඉතින් මේ කම්පියුටර් ග්ලාසස් හදන්න යද්දි ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මේ ග්ලාස් එකට පාවිච්චි කරන එක එක මැටීරියල්ස් තියෙනවා. ඉතින් ප්‍රධාන වශයෙන්ම ඔයාලා අහලා ඇති ඩිස්ප්ලේස් වලින් අපිට බ්ලූ-රේ එකක් ඇස් වලට එනවා කියලා. ඉතින් සාමාන්‍යයෙන් අපි කම්පියුටර් එකේ වැඩ කර ඉඳලා අපි හිතමු නිදා ගන්න ගියා කියලා. ඉතින් ඔයාට නිින්ද යන්නේ නැති ප්‍රශ්නෙට හේතුව තමයි මේ ඇහැට එන බ්ලූ-රේ. සමහර කම්පියුටර් ග්ලාසස් තියෙනවා මේ බ්ලූ-රේ සහ අනිකුත් කිරණ සම්පූර්ණයෙන්ම 100% කට් ඔෆ් කරන්නේ නැහැ. එතනදී අපේ ඇහැට අවශ්‍ය කරන බ්ලූ-රේ සහ අනිකුත් කිරණ ටික අපේ ඇහැට එන්න සලස්වලා අනවශ්‍ය ටික සම්පූර්ණයෙන්ම කට් ඔෆ් කරනවා. ඉතින් ඒක නිසා මේ ග්ලාසස් වල ක්වොලිටි එකත් ඔයා අනිවාර්යෙන්ම ඔප්ටිෂියන් ගෙන් අහන්න අමතක කරන්න එපා. ඊළඟට අපේ ඇස් පරිස්සම් කරගන්න තියෙන මෙතඩ් එක තමයි සාමාන්‍යයෙන් ඔයා එදිනෙදා ජීවිතයේදී ඔයා ඇස්වල ප්‍රශ්නයක් නැති කෙනෙක් වුණත් ඔයා අයි චෙකප් එකක් කරලා තියෙනවද? මම හිතන්නේ ගොඩක් දෙනෙක් නැහැ. ගොඩක් දෙනෙක් හිතාගෙන ඉන්නේ ඇස්වල ප්‍රශ්නයක් තියෙනවා නම් විතරයි අයි චෙකප් එකක් කරන්න ඕනි කියලා. ඉතින් අපි කොහොමද දන්නේ අපේ ඇස්වල ප්‍රශ්නයක් තියෙනවා කියලා? සමහර වෙලාවට අපිට ඒක ෆිසිකලි නොදැනෙන්න ඉඩ තියෙනවා. සමහර විට ඉන්ටර්නල් මොකක් හරි ප්‍රශ්නයක් ක්‍රියේට් වෙගෙන යනවා වෙන්නත් පුළුවන්. ඉතින් ඩොක්ටර්ස්ලා රෙකමන්ඩ් කරන විදිහට ඇස්වල කිසිම ප්‍රශ්නයක් නැති කෙනෙකුත් අවුරුදු 2කට වගේ අයි ටෙස්ට් එකක් කරනවා නම් හොඳයි. ඒ වගේම තමයි ඔයාගේ ඇස්වල මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් විෂන් ඩ්‍රොප් එකක් වෙන්න පුළුවන්, ඇහැ ඩ්‍රයි වෙනවා වෙන්න පුළුවන්. එතකොට අනිවාර්යෙන්ම මාස 6න් 6ට අයි චෙකප් කරන්න කියලා තමයි ඩොක්ටර්ස්ලා රෙකමන්ඩ් කරන්නේ. ඉතින් කලින් ඔයාගේ විෂන් වල කිසිම ප්‍රශ්නයක් නොතිබිලා ඔයා දැන් කම්පියුටර්ස් පාවිච්චි කරද්දී ඇහැ ඩ්‍රයි වෙනවා, ඇහැ කසනවා, එහෙම නැත්නම් ඔයා මොනිටර් එක දිහා බලද්දී ඇහැ ફોකස් කරගන්න ස්ට්‍රගල් කරනවා. මේ වගේ මොනා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අනිවාර්යෙන්ම
eye checkup එකක් කරගන්නත් අමතක කරන්න එපා. අවසාන වශයෙන් මම කතා කරන point එක තමයි අපි computer එකක්, laptop එකක්, mobile phone එකක් පාවිච්චි කරනවා නම් මේ device එක සහ අපේ ඇස් අතර distance එක මොන වගේ වෙන්න ඕනේද? ඉතින් සාමාන්‍යයෙන් doctorsලා recommend කරන්නේ ඔයාගේ screen එකත් ඇහත් අතර distance එක සෙන්ටිමීටර් 50ත් 100ත් අතර distance එකක් තියාගන්න කියලා. තව method එකක් තියෙනවා. ඔයා computer screen එක ඉස්සරහා ඉඳගෙන අත මේ විදිහට දික් කරාට පස්සේ අන්න ඒ distance එකෙන් කියනවා monitor එක place වෙන්න ඕන. ඉතින් මේ distance එක ගැනත් අනිවාර්යෙන්ම සැලකිලිමත් වෙන්න. විශේෂයෙන්ම mobile phone එක වගේ පාවිච්චි කරද්දී ගොඩ දෙනෙක් පුරුදු වෙලා ඉන්නවා ඇහැ ළඟට කරගෙන පාවිච්චි කරන්න. ඒක ලොකු අවදානමක් අපේ ඇස් වලට. මොකද අපිට ඊට පස්සේ ඒ range එක විතරයි පේන්න ගන්නේ. phone එක අයින් කරාට පස්සේ අපිට ඊට එහා තියෙන range එකේ දේවල් පේන්නේ නැති වෙන්න ඉඩ තියෙනවා. ඒ වගේම තමයි තව පුංචි ටිප් එකක් දෙන්නම්. ඔයා computer screen එකක් වගේ පාවිච්චි කරනවා නම් මම දැකලා තියෙනවා ගොඩ දෙනෙක් laptop computers වගේ පාවිච්චි කරනවා ටිකක් කුදු ගැහිලා සහ බෙල්ල සෑහෙන පහත් කරගෙන. ඉතින් මේ විදිහට ඔයා computer එකක් පාවිච්චි කරනවා නම් ඔයාගේ vision එකට අමතරව ඔයාගේ බෙල්ල එක එක්කම ඔයාගේ කොන් දෙක එක්කම වගේ එන්න ඉඩ තියෙනවා. ඔයා computer එකක් පාවිච්චි කරනවා නම් ඔයාගේ computer screen එක හරි උසට adjust කරගන්න පුරුදු වෙන්න. ඉතින් ඒ උස standard විදිහට recommend කරලා තියෙන්නේ monitor එකේ උඩ edge එක ඔයාගේ ඇස් line එකේ තියෙන්න ඕනේ කියලා. එතකොට තමයි ඔයා බෙල්ල කෙලින් තියාගෙන computer screen එක දිහා බලන්නේ. ඉතින් එහෙම නැති වුණොත් ඔයා බෙල්ල පහත් කරගෙන නම් නිතරම computer එකේ වැඩ කරන්නේ ඇස් වලට වඩා දරුණු ප්‍රශ්නයක් වෙනවා. මොකද මේ බෙල්ල රිදෙන්න ගත්තාම ලොකු හිසරදයක් වෙනවා ඒක. ඉතින් පහුගිය දවස්වල මගෙත් ඒ ප්‍රශ්නය ආවා. ඊට පස්සේ මම monitor එකේ height එක adjust කරගත්තා අර standard එකට. ඉතින් ඔයාලට monitor එකේ height එක adjust කරන්න සමහර වෙලාවට monitor එකෙන් adjust කරන්න බැරි වෙන්න පුළුවන්. ඉතින් ඒකට ඔයාට වෙනම stools, stands වගේ වෙනම purchase කරලා ඔයාට පුළුවන් මේ stool එක උඩින් stand එක උඩින් monitor එක තියාගන්න. ඒ වගේම මතක තියාගන්න ඔයා බෙල්ලෙන් පහත් වෙලා කුදු වෙලා computer screen එක පාවිච්චි කරන එක අවදානම් වගේම ඔයා ටිකක් උඩ place එකක monitor එක place කරගෙන ඉන්නවා නම් ඔයා ටිකක් බෙල්ල උඩ බලාගෙන වැඩ කරනවා නම් ඒකත් ඔයාගේ ශරීර සෞඛ්‍යයට match වෙන්නේ නැහැ. ඉතින් ඒක නිසා ඔයාගේ eye level එකේ monitor එකේ උඩ edge එක තියෙන විදිහට height එක හරියටම හදාගන්න. ඉතින් මම විශ්වාස කරනවා මම මේ share කරගත්ත දේවල් ටික ඔයාලට අනිවාර්යෙන්ම ප්‍රයෝජනවත් වෙයි කියලා. ඉතින් මේ වීඩියෝ එක මේ වෙනකන් බලලා කවුරු හරි හිතන්න පුළුවන් මම මේ කියපු දේවල් කරන්න බැහැනේ. අපි සෑහෙන busy schedule එකක් ගෙවන්නේ. අපි වැඩ කරන තැන නැත්තම් අපේ workload එක සෑහෙන වැඩිනේ. මේ විදිහට කොහොමද rest ගන්නෙ මේ වගේ දේවල්. ඉතින් මතක තියාගන්න S2 කියන එක අතිශය වැදගත් part එකක් අපේ බොඩි එකේ තියෙන. මේක නැති වුණොත් අපිට වීඩියෝ එඩිටින් නෙමෙයි ඩිසයිනින් නෙමෙයි මෙලෝ දෙයක් කරගන්න බෑ. ඉතින් පර්සනලි මටත් විෂන් ප්‍රශ්නයක් තියෙන කෙනෙක් විදිහට මම දන්නවා S2 තියෙන වටිනාකම. ඉතින් මම මේ විදිහට ඔයාලට රෙකමෙන්ඩේෂන් දෙන්න ડોක්ටර් කෙනෙක්වත් ප්‍රොෆෙෂනල් කෙනෙක්වත් නෙමෙයි ඒ සබ්ජෙක්ට් එක සම්බන්ධව. මම එදිනෙදා මගේ ඇස්වල තියෙන ප්‍රශ්නත් එක්ක මම හොයාගත්ත දේවල් තමයි මේ විදිහට ඔයාලත් එක්ක ෂෙයා කරගන්න හිතුවේ. ඉතින් ආයෙත් අලුත් ටියුටෝරියල් එකක් අරන් මේ බලාපොරොත්තුව ඇතුව මම sign out වෙනවා. මම ස්ටිෆන් ඔයාලා හැම දෙනෙක්ටම සුබ දවසක්.